හූ අකුරෙන් පුතෙක්ට නමක් ඕනේ. What? පලයන් බං යන්න දැන් මේ මොනවද ඒකේ තියෙන්නේ? හුලන්ත. මේ මූත් අර වගේ එක් ඈ මානසික ලෙඩෙක් හුරුල්ලා. මේ අනිත් හැම එකක්ම දැක්කේ නෑ වගේ තමයි යන්න තියෙන්නේ. හුබෝත් හුබෝද කියනවා. කොහොමද තැඹිලි ගෙඩිය? තැඹිලි මන්තරේ. මේ ගමන. සාටු දාලා තියෙන්නේ. ජීවිතේ ගෙනියන්නේ මේ ගමනෙන්නේ. මේ වරම මොකද්ද කරේ කියපන්. මන්තරේ බලයෙන් තැඹිලි ගෙඩිය කිරි වෙලා තියෙනවා. නෑ නෑ ඔය මුදලාලි පුළුවන් චට්ටමේම ගන්න. කිරි එන්නේ තනි කර දැක්කනේ. මුදලාලි ඇතුළු කරලා දැම්මහම තමයි ඒක කිරිය බලය දැක්කනේ මන්තරේ බලය දෙවියන්ගේ බලයෙන් තමයි. හා? තව එකක් කපමු. මෙන්න සර්. ඒක ඔයාට. අප්පෝ මේ මොකක් කර තැඹිලි සීන් එක කරනවද ඒ පාර මේ දවස්වල? මොන ඒ තැඹිලි වලට මොකද්ද කරේ බං? තැඹිලි ගෙඩියක් අබ් බොන්න නෑනේ. තැඹිලි ගෙඩියක් තිබ්බනම් නේ මරු. අනේ අයියේ ඒ මම හිටියේ කනත්ත මට සෙට් වෙන්නේ නැති එකෙක් වැරලුව නිසා.